ඔයාගේ චූටි පවා නිතර අඬනවාද? එහෙම නැත්නම් චූටි බණ්ඩේ පුරවලා වගේද? චූටි පවා කිරි වමනේ දානවාද? ඔන්න මේ ප්‍රශ්න වලට වීඩියෝ එකක් තමයි අද අරන් ආවේ. ඔන්න අපි එහෙනම් වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලා දන්නවනේ මේ වෙනකොටත් මොකද්ද මම අරන් ආපු වීඩියෝ එක කියලා. ඉතින් චූටි බබාලා ඉන්න අම්මලාට නොයෙකුත් ප්‍රශ්න තියෙනවා කියලා මම හොඳටම දන්නවා. මොකද මටත් ඒ අත්දැකීම් තියෙන නිසා. මොකද මේ පළවෙනි බබා වුණත් දෙවෙනි බබා වුණත් අපි හැමෝටම තියෙන ප්‍රශ්න එකම වගේ. පළවෙනි බබා හිටියට දෙවෙනි බබාටත් ඒ වගේම ප්‍රශ්න වෙන්න පුළුවන්. නැත්නම් ඒ වගේ වෙනත් කාරණා වෙන්න පුළුවන්. පළවෙනි බබාට නොවිච්ච දේවල් දෙවෙනි බබාට වෙන්න පුළුවන්. ඒ නිසා මම අද ඔයාලට ඉතින් කියන්න ලෑස්ති වෙනවා මෙන්න මේ ගැන. ඔයාලා දැනටමත් දන්නවනේ ඉතින් ඒ ගැන. ඉතින් අලුත උපදින බබෙක්ගේ මේ චර්යා ටික කොහොමත් ගොඩක් චූටි බබාලට තියෙනවා. අඬන එක කොහොමත් තියෙනවා. චූටි බබෙක් අඬන හේතුව අපි පළවෙනි කාරණා විදිහට දැනගන්න ඕනේ මොකටද අඬන්නේ බබා කියලා. අපිට දැනගන්න පුළුවන් ඉස්සලාම ඉපදුණු බබේ චූ දාද්දිත් ගොඩක් අඬනවා. චූ දාන්න යන වෙලාවටත් ගොඩක් අඬනවා. මොකද එයා බබා දන්නේ නැහැනේ මොකක්ද ඒ කියලා. ඒ නිසා. ඉතින් එතකොට කක්ක දාන්න යද්දිත් අඬනවා. එතකොට බබාට බඩගිනි වුණාම අඬනවා. බබාගේ බඩ පුරවලා දාපුවම අඬනවා. එතකොට බබා නිදිමත වුණාම අඬනවා. ওই කාරණා කීපයක්ම තියෙනවා බබා මුල් කාලේ අඬන එකට හේතුවක් විදිහට. ඉතින් බබා හොඳට කිරි බීලා නම් බබා හොඳට නිදිගෙන හැරලා නම් එතකොට බබා චූ දාලා නම් බබා කක්ක දාලා නම් කක්ක දාලා ඉවර වෙලා හැම ඒ කාරණා කියපු හැමදේම ඉවර වෙලා තියෙනවා නම් ඊට පස්සෙත් බබා අඬන්නේ මොකටද? අපි ඒ ගැන අවධානයෙන් ඉන්න ඕනි. එතකොට අපි බලන්න ඕනි චූටි බබාගේ බණ්ඩිය පුරවලා වගේද කියලා. පුරවලා වගේද කියලා අපි බලන්න ඕනි. පුරවලා වගේ නම් අපි බලන්න ඕනි හරියට බබාට ගුඩුස් ගිහින්ද කියලා. මේ ගුඩුස් යවන කාරණාව විශේෂයෙන් කරන්න ඕන දෙයක්. එහෙම නැති වුණොත් බබාගේ බඩ පුරව දානික් කරනවා. එතකොට බබාට කිරිවමනේ දානවා නිතර. එතකොට තමයි බබා අඬන්න ගන්න ගොඩක් වෙලාවට. බබාට කෝලික් කියලා ඇති වෙන්නේ මේ කාරණා වලින් තමයි. බබාට කෝලික් තත්ත්වය ඇති වෙන්නේ හරියට ගුඩුස් යන්නේ නැති වුණාම. බබාට බඩේ ගෑස් එක වගේ ඇති වුණාම තමයි කෝලික් තත්ත්වය ඇති වෙන්නේ. ඉතින් බබාට ගුඩුස් යවන ක්‍රම කීපයක්ම තියෙනවා. මම අද ඔයාලට කියන්නම් බබාට ගුඩුස් යවන ක්‍රම කීපය. මම බබාට කරපු විදිහ තමයි මම ඔයාලට කියන්නේ. මට පීඩි කියපු විදිහට තමයි මම බබාට ගුඩුස් යවුවේ. ඉතින් මුල්ම සතියේ විතර බබාට ගුඩුස් යනවා හරිම හොරයි ඇත්තටම. ඒක බබාට හොත්තටම කිරි හොඳටම බඩ පිරෙන්න කිරි දුන්නම කිරි දීලා ඉවරුණාට පස්සේ තමයි අපි ඒ ගුඩුස් යවීම කරන්න ඕනි. හරියටම ගුඩුස් යවන්න ඕන නැත්තම් බබාට කිරි වමනේ යනවාමයි. ඒ නිසා අපි දැනගන්න ඕන ඒ ගුඩුස් ගියාද නැද්ද කියලා අපි බලා ගන්න ඕන. එහෙම නැත්තම් බබා පැත්තකට වගේ හරවලා අපිට තියන්නත් පුළුවන්. ඒවට ගුඩුස් යැවීම කරන්න ඕන. බබාගේ බඩ පුරව දාන එක කොහොමත් කරනවා. එතකොට ඉතුරු බබා හොඳටම අඬන්න ගන්නවා. එතකොට බබාටත් අමාරුයි අපිටත් අමාරුයි. මොකද බබා අඬන නිසා. ඒ නිසා මම අද ඔයාලට කියලා දෙන්නම් ගුඩුස් යවන්නේ කොහොමද කියලා. අපි ඉතින් බලමු. ඔන්න ගුඩුස් යැවීමේ පළවෙනි කාරණාව විදිහට අපි බබාව මේ මෙතනට මේ උරහිසට බබාව ගන්න ඕනි. මම ඔයාලට කියන්න දෙන්න චූටි බොබෙක් ගැන. චූටි බෝනික් එක්කිනාවා. මෙන්න මේ බබාගේ මේ බඩ මෙහෙම අපි අරගෙන බබාව අපේ අතට හොඳට සෙට් වෙන්න මෙහෙම තියාගන්න ඕනි බබා. මෙහෙම බබාව අරගෙන අපේ මේ උරහිස තියෙන්නේ. අපේ උරහිසට මේ බඩ මේ තද වෙන විදිහට මේ උරහිස තියෙනවනේ. මේ බඩ මේ මෙතනට මෙන්න මෙහෙම තද වෙන විදිහට මෙන්න මෙහෙම තියාගන්න ඕන. මෙහෙම තියාගෙන එතකොට මේ මෙතන තද වෙනවනේ බඩ. මෙහෙම තද වුණාම ඔළුව වැටෙනවා මෙන්න මේ පැත්තට. ඔළුව වැටෙන්න ඕන මේ පැත්තට.
එතකොට මේ මෙතෙන්ට මේ පිට තියෙන්නේ. පිටේ සුට්ටක් තට්ටු කර කර විනාඩි 20ක් විතර තියාගන්න ඕනේ. සමහර වෙලාවට විනාඩි 20කට වඩා යනවා. නැත්තම් මෙහෙම තිබ්බ ගමන් ටක් ගාලා ඒ වෙලෙම ගුඩුස් එකක් යන්න ඉඩ තියෙනවා. මෙන්න මෙහෙම තමයි පළවෙනි බබාගේ මෙන්න මෙහෙම බඩ තද වෙන විදියට තියාගෙන හොඳට මෙතනින් ගුඩුස් අරින්න ඕනි. මෙන්න මේ විදිහට මේ බඩ මේ උර හිසට තද වෙන විදිහට තියාගෙන මේ ඔළුව මේ පැත්තට වැටෙන්න ඕන. මේ පැත්තට වැටෙන්න ඕනි. මෙහෙම බබාව අල්ලගෙන මේ මෙතනට චුට්ටක් තට්ටු කරන්න ඕන. ඔන්න දෙවෙනි පියවර තමයි බබාව අරගෙන මෙහෙම අරගෙන බබාව මෙහෙම බබාව අරගෙන මේ කකුල් දෙක තියෙන්නේ. කකුල් දෙක මෙන්න මෙහෙම අතරට බබාව තියලා මූණ තද නොවන විදිහට බබාව එක්ක මෙහෙම සයිඩ් එකකට හරවන්න පුළුවන්. එක්ක මෙහෙම තියලා බබා මේ බොඩි කෙනේ සාන මෙහෙම ඔළුව වැටෙනවා නැත්තම් මේ පැත්තට මෙහෙම කකුල් දෙක මෙහෙම ලං කරලා කකුල් තියලා මෙහෙම කරලා මෙහෙම තට්ටුවක් දාන්නත් පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි කකුල් දෙකේ තියලා කකුල් දෙකේ ඔන්න ඔය විදිහට තියලා මූණ සයිඩ් එකකට හරවලා තමයි ඔය විදිහට අරින්නේ ගුඩුස් එක. ඊට පස්සේ තුන්වෙනි පේර විදිහට තමයි බබා මෙහෙම අරගෙන බබාගේ කකුල් දෙක මේ විදිහට උඩට කරලා අරගෙන මෙහෙම බබාව මෙහෙම නමලා අපි බබා කකුල් උස්සනවා. මෙහෙම කරලා බබාව අරගෙන බබාව මෙහෙම ඔඩොක්කුවේ ඉඳලා මෙහෙම බඩ තද කරන්න ඕනේ මෙතනින්. මෙහෙම කොන්දට අපි සපෝට් එක දෙන්න ඕනේ. මෙහෙම බෙල්ලෙන් අල්ල ගන්න ඕනේ මෙහෙම. වැටෙන්නේ නැති විදිහට මෙහෙම අල්ලගෙන බබාගේ මේ තියෙන බඩ මෙහෙම තද කරගෙන මෙහෙම කරලා චුට්ටක් මෙහෙම ඉස්සරහට නවන්න ඕනේ. බඩ තද වෙනවනේ. තද වෙනවත් එක්කම මෙහෙම ගුඩුස් එක බබාට යනවා. මෙහෙම ඉස්සරහට තද කරාම බබාට ගුඩුස් එක යනවා. ඒක තමයි තුන්වෙනි කාරණාව. ඔය තියෙන්නේ තුන්වෙනි ස්ටෙප් එක. සූම් කරලා මම ගත්තා ඔයාලට පෙන්වන්න ඕන විදිහට ඔයාලට පැහැදිලිව පෙන්වන්න ඕන නිසා ওই විදිහට තමයි තුන්වෙනි පියවරේ කරන්නේ. කකුල් දෙකේ හරි ඔහොම තියලා ඔහොම කරන්න පුළුවන්. ඔන්න හතරවෙනි කාරණාව විදිහට බබාව ඇඳේ මෙහෙම මූණින් අතහරවලා ඔළුව මෙහෙම පැත්තකට කරලා ඇඳේ චුට්ටක් මෙහෙම මූණින් අත දාලා තියන්න පුළුවන්. ඒක අවධානයෙන් ඉන්න ඕනේ. ගොඩක් වෙලා තියන්න හොඳ නෑ. මොකද බබාගේ එහෙම හිරවලා එහෙම කිරි ගියොත් එහෙම ඒ නිසා මේ අපි අවධානයෙන් ඉන්න ඕනේ. ළඟටලා ඉන්න ඕනේ. එහෙමත් ගුඩුස් යනවා. ඔන්න ওই කාරණාවන් තමයි ගුඩුස් යවන විදි. තව කාරණාවක් කියන්න ඕනේ. බබා මෙහෙම ඉඳලා අපේ ඇඟට තියලා මෙහෙම අපි ඉඳලා මෙහෙම යවනවනේ ගුඩුස්. මෙහෙම ඉඳලා අපි ගුඩුස් යවනවනේ. ඒක අපිට මෙහෙම එක්ක මෙහෙම ඇඳක තියලා වුණත් මේ බබා මෙහෙම ඇඳේ තියලා බඩ මෙහෙම තද කළා එහෙම ගුඩුස් යවන්න පුළුවන්. ඒක අපිට ගොඩක්ම ලේසි. එතකොට එහෙම යවනවා නම් එතකොට මොකද මේ අපේ අත් කකුල් දෙකේ බැලන්ස් නැතුව යන ගතියක් එහෙම තියෙනවනේ. ඒක නිසා අපිට ඇඳේ තියලා උනත් මෙහෙම ගුඩුස් යවන්න පුළුවන්. මම නම් ගොඩක්ම චූටි බබාගේ ඇරියේ මෙහෙම බබා මෙහෙම ඇඳේ තියලා මෙහෙම ඉඳවලා මෙහෙම කරන මෙහෙම ඉස්සරහට නවලා ගුඩුස් එක ඇරියේ. එතකොට බබාට හොඳට ගුඩුස් එක යනවා. බබාට කිරි යන්න තියෙනවා නම් එහෙමත් කිරි යනවා. ඒක මං හිතනවා ගොඩක් හොඳ ක්‍රමයක් කියලා. ඉතින් ගුඩුස් යවන ක්‍රම ওই ටික තමයි ගුඩුස් යවන ක්‍රම මම කරපු විදිහ. ඔයාලත් කරලා බලන්න මේ විදිහට ගොඩක්ම සාර්ථකයි කියලා මම හිතනවා. ඉතින් එතකොට බබාට ගුඩුස් යන ප්‍රශ්න ගුඩුස් යවන විදිහෙන් බබාට තියෙන ගොඩක් ප්‍රශ්න විසඳෙන්න ඉඩ තියෙනවා. බඩ පුරව දාන්න නැති එක, බබා අඬන එක, බබා කිරිවමනේ දාන්න නැති එක
ඒවට ගොඩක් විසඳුම් තියෙන වලට පිළිතුරක් තමයි මේ ගුඩුස් යවන එක. ඉතින් එතකොට බබාට ගුඩුස් ගියා කියලා බබා මෙහෙම උඩ අතර තියන්න එපා කියලා තමයි මම කියන්නේ. බබා මෙහෙම කළා සයිඩ් එකකට හරවලා බබාගේ ඔළුව මෙහෙම සයිඩ් එකකට හරවලා මේ පිටිපස්සෙන් පුළුවන් නම් චූටි කොටයක් හරි තියලා බබා සයිඩ් එකට හරවලා තියන්න හැම වෙලාවෙම. කොච්චර බබාට වෙලාවකට ගුඩුස් ගියත් බබා කිරිවමනේ දාන්න ඉඩ කඩ වැඩි. මම නම් ඒ නිසා හැම වෙලෙම මෙහෙම සයිඩ් එකට හරවලා තමයි බබා තියේ. මොකද කිරිවමනේ ගියා මෙහෙම සයිඩ් එකට යන්නේ ඒ නිසා. දැන් ගොඩක් රටවල් කියනවා බබා මෙහෙම උඩ අතර තියන්න. එතකොට මේ කිරිවමනේ ගියත් එහෙම මේ යන්නේ නැහැ කියලා බබා මෙහෙම ඒ කියන්නේ මෙහෙම තියලා උඩ අතර කියන්නේ ඔළුව උඩ අතර නෙමෙයි. මෙහෙම තියලා මෙහෙම ඔළුව සයිඩ් එකට හරවන්න කියලා තමයි කියන්නේ. ඒ උනන මම නම් අර විදිහට තමයි කරේ. ප්‍රශ්නයක් උනේ නැහැ. බබාට හොඳට කිරි යනවා නම් කිරි මෙහෙම සයිඩ් එකකින් කිරි යනවා. අපි අවධානයෙන් ඉන්න ඕනි. බබාට අනිවාර්යෙන් කිරි දීලා බබාට ගුඩුස් යවන්න ඕනි. බබා ගුඩුස් එක ගියාට පස්සේ බබාව නිදි කරලා තියන්න පුළුවන්. රැටත් ඒ විදිහටම කරන්න ඕනි. නැත්නම් බබාට කිරිවමනේ ගිහිල්ලා කිරි හිර වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අද මම ඔයාලට කියපු දේවල් ඔයාලට වටින්න ඇති කියලා මම හිතනවා. ඉතින් මොන හරි තේරෙන ප්‍රශ්නයක් තියෙනවා නම් තේරෙන්නේ නැද්ද දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. කමෙන්ට් කරන්න. ඉතින් මම තවත් ලස්සන වීඩියෝ එකකින් තවත් වටින වීඩියෝ එකකින් ඔයාලට එන්නම් අරගෙන ඉතින් ඔයාලා කැමති මොන හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. කැමති වීඩියෝ එකක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම ඔයාලට අනිවාර්යෙන් මේ ප්‍රශ්න වලට විසඳුම් අරන් එන්නම් පුළුවන් ඉක්මනටම. ඉතින් හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. අදට මං ගිහින් එන්නම්. ඉතින් මුලින් ඉඳන් අන්තිම වෙනකම් වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් නැවත හමු වෙන්න. හැමෝටම ආයුබෝවන්.